ಶುದುಶಾಂತ ಸೆಬಸ್ತಿಯನ್ ಮುನಿದುನ್ಗೆ ದೇವಸ್ಥಾನೆ ವಾರ್ಷಿಕ ಮೈಮಂಗಲ್ಯ ಪ್ರೀತಿ ನಿಮಿತ್ತೆನ್ ಪಾವತನ ಗಲನ ಗಂಗಾ ಸಂಗೀತ ಪ್ರಸಂಗ ಮೇ ಸುಂದರ ಆನಂದನೀಯ ವೇದಿಕಾವೆ ಸಿಟ ಒಬ ಹಮೆ ತಬನ್ನಡ 36 ವತಾವಕ್ ಪುರ ಲಾಂಕೀಯ ಸಂದರ್ಶನ ಇತಿಹಾಸೇತ ಅಲುತ್ಮ ಅಧ್ಯಕೀಮಕ್ ಏಕತು ಕರವಿನ್ ವಸರ 36 ಪುರ ನಕೊಡವಾ ದೇಶಪಾಲನ ಅಧಿಕಾರಿ ಗೌರವನೀಯ ಅವವಾದ ಅನುಶಾಸನ ಮೆನ್ಮ ಸಿಯಲುಮ ವಿನದ ವ್ಯಾಪಾರಿಕ ಪ್ರಜಾವಗೆ ಗೌರವಾನ್ವಿತ ಅರಿಯುಮ ಆರಾಧನಾವ ಈ ಆಕಾರಿಮ ತಬಾಗಿನ ಅಪೇ ಎಂ ಎ ಸುಜಿತ್ ಕುಮಾರ ಮಹತಾದಮಾಯಿ ಮೇ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗ 36 ವಿನಿ ವತಾವಕ್ ಪುರಾವಟಮ ಮೇ ದೆವಂತ ಕ್ರೀಡಾಂಗಣ ಸಿಟ ಒಬಹಮೇ ಮೆಲೆಸ ಒಬೇ ಹದವತ್ ಅದರಣತಿ ನಗಲೆ ಇದನ್ ಪ್ರಿಯ ಹಿತೋದುನಿ ಹಿತೋದುನಿ ಅದ ಅಮಾಲಿ ಪ್ರಮುಖ ಸ್ಟಾರ್ ಡಾನ್ಸಿನ್ ಮಿಹಿಕತ ರೂ ರಜಿನ ಹೆಟಿಯಡ ಲಾಂಕೀಯ ಅಪಯಾದರಣೀಯ ಮೌ ಭಿಮಠ ಏ ಸುಂದರ ವಟಿನಾಕಮ ಆಭರಣ ಇಕತುಗಳ ಅಪಿ ಅಮಾಲಿ ಪ್ರಮುಖ ಸ್ಟಾರ್ ಡಾನ್ಸಿನ್ ಮೇ ಪ್ರಸಂಗಿ ಪುರಾವಟಮ ನರ್ತನೇನ್ ಪ್ರಸಂಗಿ ಅತ್ ಸಮ ಇಕತು ಅನ್ನಡ ಮೇ ಮೋಹತ ಉಂಡಾತ್ ಅಪಿ ವೇದಿಕಾವ ಪಿಟುವಸ ದೀಪ ಅದಿ ಸಿನ್ನ ಇವಗಿಮ ತಮೈ ಲಾಂಕೀಯ ಸಂದರ್ಶನ ಇತಿಹಾಸೆ ವಿಡಿಯೋ ಕರಣಿ ಅದ ಇದ್ರಿಯಮ್ ಸಿಡಿನ ರೋಯ್ ಪ್ರಮುಖ ನಿರಿಸ್ವತ್ತ ಗಂಗಾ ವಿಡಿಯೋ ಟೀಮ್ ಮೇಕ ಗಲನ ಗಂಗಾವಟ ಏಕತುನಾಕಿ ಅನ್ನೇ ಹರಿಯಡ ವಟಪಿಟಿನ್ ಗಲಾಗಿನ ಗಗಕ್ ಮಹಮೂದರ ಏಕತು ಅನ್ನಾ ಸೇಮ ಗಲನ ಗಂಗಾವಟ ಅದ ಗಂಗಾ ವಿಡಿಯೋ ಟೀಮ್ ಮೇಕತ್ ಏಕತು ವಿದಿವಿನೋ ಮಂಗಿತನ ಲಂಕಾವೇ ವಿಡಿಯೋ ಕರ್ಣಿ ಪ್ರಮುಖಿಯನ್ ಹಟಿಟ ಅಪಿ ಸಲಕಣ್ಣೇ ವಿದೇಶ ಸಟಕ ಪೆವತ್ತು ಸಂಗೀತ ಪ್ರಸಂಗ ಸಂದಹ ಲಂಕಾವಿನ್ ವಿಡಿಯೋ ಖಂಡಾಯಮ ಇತರೆಟ ಗಿಯಾನ ಈ ಅನವಿಭವನೀಯ ಗೌರವನೀಯ ಅಭಿಮಾನಿ ಹಿಮಿಕರಗತ್ತೆ ಗಂಗಾ ವಿಡಿಯೋ ಆಯತನೆ ಎನಿಸಾ ಗಂಗಾ ವಿಡಿಯೋ ಆಯತನೆ ರೋಯ್ ಪ್ರಧಾನ ಸೀಲುಮ ತರುಣ ಕ್ಯಾಮರಾ ಶಿಲ್ಪಿಯನ್ನು ತಾಕ್ಷಣ ವೇದಿಯನ್ನು ಅಪಿ ಬಹುಮ ಆದರಣ ಕತು ಕರಗಣ್ಣ ಮೇ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗೇರ ಇದನ್ ಪ್ರಿಯ ಹಿತವದನ್ನು ಹಿತದನ್ನು ಅಪಿ ದನ್ನೋ ಅದು ಮೇ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗೆ ಸಂದಹ ಪಟ ಪ್ರಧಾನ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ವ ಲಭಿಸಿದ್ದಿ ಮೊದಲ ಜನಮಾಧ್ಯ ಅಮಾತ್ಯಾಂಶಿ ಗರು ಮಂಗಲ ಸಮರವೀರ ಅಮಾತತುಮಾಗಿ ಪುತ್ಕಲೇ ಸಮೀರ ಮನಹರ ಮೆತ್ತುಮ ಲಭಾದನ್ನು ಸಹಯೋಗಿ ದಾಯಕತ್ತೆ ಅಪ ವಿಶೇಷವಾಗಿ ಇತುಮಾಯಿ ಇತುಮಾ ತಮ್ಮ ಅದು ಮೇ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗೆ ಸಂದಹ ಪಟ ಪ್ರಧಾನ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ವ ಲಭಿಸಿದ್ದಿ ಮೊದಲ ಜನಮಾಧ್ಯ ಅಮಾತ್ಯಗಾರು ಮಂಗಲ ಸಮರವೀರ ಅಮಾತತುಮಾಗಿ ಪುತ್ಕಲೇ ಸಮೀರ ಮನಹರ ಮೆತ್ತುಮ ಅಪಿ ಗೌರವನೀಯ ಆಚಾರ್ಯ ಸಮಾಚಾರ್ಯ ಮುಳಿನ್ಮ ಮೇ ವಾಸನಾವಂತ ವೇದಿಕಾವೇ ಸಿರಿ ಪೀರ್ನಮನ ಇತುಮ ಅಪಿ ವೇದಿಕಾವ ಇದ್ರಿಪಸ ಪ್ರಧಾನ ಪೆಡೆ ಅಸುಮ್ ಎನಸಿನ್ನ ಇವಾಗ ನಮ್ಮ ಶ್ರೀಲಂಕಾ ಟೆಲಿಕಾಂ ಆಯತನೆ ಸಹ ದಕುಣು ಪಲಾತ್ ಅಧ್ಯಾಪನ ಮಹಾಮಾರ್ಗ ಗರು ಅಮಾತ್ಯ ಚಂದಿಮ ರಾಸಪುತ್ರ ಮೆತ್ತುಮ ಬಹುಮ ಆದರೆ ನಿಗದು ಕೊರಗಣ್ಣ ಅದೇ ಇತುಮಾ ಮೇ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗ ಸದಹ ಪಟ ಪ್ರಧಾನ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ವ ಲಭಾದಿತ್ಯ ಇತುಮಾ ಅಪಿ ಗೌರವನೀಯ ಆಚಾರ್ಯ ಸಮಾಚಾರ್ಯ ಅಪಿ ನಮನ ಇವಾಗಿಮ ಅಪಟ ಸಮ ಅನುಗ್ರಹಕತ್ತೆ ಲಭಾದಿನವ ಅಂಕ ಅಣು ನಮಿಂಗ್ ಹಯ ರಶ್ಮಿ ಪೆದಸ ಕೊಲ್ಲ ಮಹತ ಸಿಬಿ ಆಯತನೆ ಸಭಾಪತಿ ಗಾರು ಟಿರಾನ್ ಅಲಸ್ ಮೆತ್ತುಮ ಅಪಟ ಲಭಾದಿನ ಗೌರವನೀಯ ಸಹಯೋಗಿ ದಾಯಕತ್ತೆ ಅಪ ವಿಶೇಷನ್ಮ ಶ್ರೀಪತ್ ಕರ್ನ ಅಂಕ ಅಣು ನಮಿಂಗ್ ಹಯ ರಶ್ಮಿ ಪೆದಸ ಕೊಲ್ಲ ಮಹತ ಸಿಬಿ ಆಯತನೆ ಗಾರು ಸಭಾಪತಿ ಹಿಟಬು ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮಂತ್ರಿ ಗಾರು ಟಿರಾನ್ ಅಲಸ್ ಮೆತ್ತುಮ ಅವತ್ಮೇ ಅವಸ್ಥಾವೇದಿ ಬಹೋಮ ಆದರೆ ನಿಕತು ಕೊರಗಾನ ಇವಾಗಿಮ ತಮ ಅಂಕ ಇಕಸ್ಯ ಪನಸ್ ನಮೆಯ ಅಲು ಮಾವತ ಹುಣುಪಿಟಿಯ ವತ್ತಲ ಸೆನ್ಸಕ ಚೆನಿಟೋರಿಯಲ್ ಪುತ್ಕಲಿಗೆ ಸಮಾಗಮಿ ಸಭಾಪತಿ ಸುದತ್ ಲಘುಹೇವಗೆ ಮಹತಾವತ್ ಬಹುಮ ಆದರ ನಿಗದು ಕರಗಾನ ಎತುಮಾತಾಬಟ ಮೀ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗೇಟ ಸಮ ಅನುಗ್ರಹಕ ದಾಯಕ ಅತ್ತೆಲ ಬಾದಿನ ವೆಲಿಕಂ ಪಿಟಿಯ ಚಾಯಲ ಸಮೀರ ಕೇಟ ಸಹ ಸಮೀರ ಟೂರ್ ಸಾಹಿತನೆ ಅಧಿಪ ದುರಂದರ ಸರತ್ ಪ್ರೇಮವಂಶ ಮೆತ್ತುಮನಿ ಉಪತುಮಾ ತದಾಪಿ ಸಂಗೀತ ಪ್ರಸಂಗೆ ಸದಹ ಸಮ ಅನುಗ್ರಹಕ ದಾಯಕ ಅತ್ತೆಲ ಬಾದಿನ ಉಪತುಮಾ ತದಾಪಿ ಗೌರವನೀಯ ಆಚಾರ್ಯ ಸಮಾಚಾರ ಪಿ ನಮನ ಕದಾನ ವಿಲನ್ ಸಂಗಮೇ ಗರು ಸಭಾಪತಿ ಪ್ರದೀಪ್ ಹೀತಾಬಗ ಮಹತಾ ಬಹುಮ ಆದರೆ ನಿಗದು ಕರಗಾನ ಅದೇ ತುಮಾತಾಬಟ ಸಮ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ತೆ ಲಭಾದಿನ ಮೀ ದೆವಂತ ಸಂಗೀತ ಪ್ರಸಂಗೆ ಸದಾ ಅದೇ ಎತುಮಾಟ ಅಪಿ ಗೌರವನೀಯ ಆಚಾರ್ಯ ಸಮಾಚಾರ ಪಿ ನಮನ ಇವಾಗ ತಮಾಯ್ ಕೊಲಂಬ ಓಲ್ಕೋಟ್ ಮಾವತಿ ಹರ್ಷ ಪ್ರಶನ್ ಅಧಿಪತಿ ಪರ್ಸಿ ನರನ್ಸಿ ಮಹತಾ ಅಪಿ ಹೆಮ ವಸರಗಮೆ ತುಮಾ ಅಪಟ ಸಮ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ತೆ ಲಭಾದಿನ ಎತುಮಾಟ ತಪಿ ಗೌರವನೀಯ ಪ್ರಣಾಮಯ ಪ್ರಶಂಸಾ ಪಿ ನಮನ ಮೀ ದೆವಂತ ಪ್ರಸಂಗೆ ಸದಾ ಅಪಟ ಸಮ ಅನುಗ್ರಹಕತ್ತೆ ಲಭಾದಿ ಪಿಡಿ ಮದ ಮಾಡರ್ನ್ ಎಸಿ ಟೆಕ್ನಾಲಜಿ ಪುತ್ಕಲಿಗೆ ಸಮಾಗಮಿ ಸಭಾಪತಿ ರೋಷಾನ್ ಸಮರ್ನಾಯಕ ಮಹತಾನನಿ ಉಪತುಮಾಡ ಅನೇಕ ವಾರಕ್ಕೆ ಸೂತಿ ಮೆವರತ್ತ ಕಲನ ಗಂಗಾವ ಹಡವಡ ಕರನ್ನಟ ಒಬಿ ಗೌರವನೀಯ ಸದಾದರಣೀಯ ಸಮ ದಾಯಕತ್ತೆ ಲಭಾದಿ ಪಿಡಿ ಮದವ ರೋಷಾನ್ ಸಮರ್ನಾಯಕ ಮಹತಾಡ ತಪಿ ಪ್ರಧಾನ ಸಂಗೀತಾಯಕ ತುಮಾಗಿ ಆ
ආචාර්ය සමාචාර්ය අපේ රමණා අද මේ ප්‍රසංගයේ නිවේදන කටයුතු ගෙන එන මා වෙනුවෙන් සදාතරණී අනුග්‍රහකත්වය හැම වසරකම නොබියව ලබා දීමට කටයුතු කරන කදාන මීගමු පාරේ තේනුක මෝටර්ස් අධිපති සහ කදාන එක්සත් වෙළඳ සංගමේ ජ්‍යෙෂ්ඨ උපසභාපති වසන්ත ප්‍රනාන්දු මහතා සමග කදාන මීගමු පාරේ තිරින ලීබඩු ආයතනයේ අධිපති කැමිලස් රොඩ්රිගෝ මහතා තමයි ඒ දෙපළ තමයි අද මේ ප්‍රසංගයේ නිවේදන කටයුතු ගෙන එන මා වෙනුවෙන් සදාතරණී අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ ඔබ දෙපළට අපේ ආචාර්ය සමාචාර්ය පිරිනමන කදාන මීගමු පාරේ තේනුක මෝටර්ස් අධිපති සහ කදාන එක්සත් වෙළඳ සංගමේ ජ්‍යෙෂ්ඨ උපසභාපති වසන්ත ප්‍රනාන්දු මහතාට සහ කදාන මීගමු පාරේ තිරින ලීබඩු ආයතනයේ අධිපති කැමිලස් රොඩ්රිගෝ මහතාට ස්තුතිවන්ත වෙනවා අද මා වෙනුවෙන් අනුග්‍රහක දායකත්වය ලබා දීම පිළිබඳව අද අමාලි ප්‍රමුඛ ස්ටාර් ඩාන්සින් නර්තන කණ්ඩායම සඳහා අනුග්‍රහක දායකත්වය ලබා දෙනවා කදාන ශාන්ත ජුවම් මාවතේ ප්‍රසන්න කන්ස්ට්‍රක්ෂන් අධිපති ප්‍රසන්න මහතා සමග කදාන ශාන්ත ජුවම් මාවතේ වෙළඳ ව්‍යාපාරික පොඩි මහත්තයා අද අපට අනුග්‍රහක දායකත්වය ලබා දෙනවා මේ නර්තන කණ්ඩායම සඳහා ඉතින් පොඩි මහත්තයා මහත්තයාටත් ඒ වගේම කදාන ශාන්ත ජුවම් මාවතේ ප්‍රසන්න කන්ස්ට්‍රක්ෂන් අධිපති ප්‍රසන්න මහතාටත් අපි ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා නර්තන කණ්ඩායම සඳහා සදාතරණීය අනුග්‍රහක දායකත්වය ලබා දීම පිළිබඳව අද ගංගා රේඩියෝ ටීම් එක සඳහා අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ කදාන ෆාතිමා මාවතේ වෙළඳ ව්‍යාපාරික HD ප්‍රියන්ත මහතා සමග කදාන කෙලින් වීදියේ ෂාබින්ස් රෙකෝඩ් බා ආයතනයේ අධිපතිතුමායි ඔවුන් දෙපළවත් බොහොම ආදරෙන් එකතු කරගන්නවා මේ සංගීත ප්‍රසංගයේදී අපි ගංගා වීඩියෝ ටීම් එකට අනුග්‍රහක දායකත්වය ලබා දුන්නේ කදාන ෆාතිමා මාවතේ වෙළඳ ව්‍යාපාරික HD ප්‍රියන්ත මහතා සමග කදාන කෙලින් වීදියේ ෂාබින්ස් රෙකෝඩ් බා ආයතනයේ අධිපතිතුමායි ඔවුන් දෙපළටත් අපි ගෞරවණීය ප්‍රණාමය ප්‍රශංසාව මේ අවස්ථාවේදී පිරිනමන තව සුළු මොහොතකින් මේ ලස්සන අහස ගුවන සිත්තම් කරයි ලස්සන මල්වෙඩි සංදර්ශනයකින් ඒ මල්වෙඩි සංදර්ශනය සඳහා අනුග්‍රහක දායකත්වය ලබා දුන්නේ නගර සංවර්ධන සහ ජල සම්පාදන අමාත්‍යතුමියගේ සම්බන්ධීකරණ ලේකම් හරිත සොයිසා මැතිතුමා තමයි අද මල්වෙඩි සංදර්ශනය සඳහා අනුග්‍රහක දායකත්වය ලබා දුන්නේ එතුමාටත් අපේ ගෞරවනීය ආචාර්ය ප්‍රසංගය ආරම්භ කරන්නට පෙර අතුව මුලින්ම එතුමාටත් අපේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා නගර සංවර්ධන ජල සම්පාදන අමාත්‍යතුමිය තුමාගේ සම්බන්ධීකරණ ලේකම් හරිත සොයිසා මහතාට ඒ වගේම මේ ක්‍රීඩා පිටියේ විදුලි ආලෝකකරණය සඳහා අපට අනුග්‍රහක දායකත්වය ලබා දුන්නා කදාන එක්සත් වෙළඳ සංගමේ ප්‍රධාන සංවිධායක අමිත් සුජීව පෙරේරා මහතා සමග කදාන FC ක්‍රීඩා සමාජයේ උපසභාපති අසංග සුරාජ් අමරසේකර මහතා ඒ වගේම කදාන එක්සත් වෙළඳ සංගමේ ගරු උපදේශක සහ හිටපු ප්‍රාදේශීය සභාවේ ගරු මන්ත්‍රී සිංහ සරත් ගුණසේකර මහතා අද ක්‍රීඩා පිටියේ විදුලි ආලෝකීකරණය කරන්නට අපත් සමග එකතු වුණා ඔවුන්වත් බොහොම ආදරයෙන් එකතු කර ගන්නවා ප්‍රචාරක අනුග්‍රහක දායකත්වය ලබා දුන්නා කදාන ශාන්ත ජුවම් මාවතේ පදිංචි කළු මහතා ඒ වගේම ජායල මීගමු පාරේ කුසුම් තය ට්‍රේඩර්ස් අධිපති නලන්ත රොඩ්රිගෝ මහතා කදාන මීගමු පාරේ ජුනයිට් පේන්ට් ෂොප් අධිපති ෂාන් වීරසූරිය මහතා අද අපට ලබා දුන්නා මේ දැවැන්ත සංගීත ප්‍රසංගයේ ප්‍රචාර කටයුතු සඳහා සදාතරණීය අනුග්‍රහක දායකත්වය. එවනම් ප්‍රිය හිතවතුනි හිතවතියනි චිරාගත සම්ප්‍රදායානුකූලව අපේ මේ සුන්දර පහන් ප්‍රදීපය දල්වන්නට ඒ සියලුම සම්භාවනීය ගෞරවනීය ආරත අමුත්තන් මේ වාසනාවන්ත කැඳවන්නටයි මා දැන් සූදානම් වන්නේ. අපේ සුජිත් කුමාර අපේ ප්‍රධාන සංගීතායකතුමාට ආරාධනා කරනවා ඒ සියලුම සම්භාවනීය ගෞරවනීය ආරත අමුත්තන් අපේ වේදිකා ප්‍රදීපයට කැඳවාගෙන යන හැටියට ගරු බස්සාහිර පළාත් සභා මන්ත්‍රී කවදත් එදා සිට අද දක්වාම සංදර්ශන වේදිකාව හා බැඳුණු නමක් තරුණයන් සමග කටයුතු කරමින් මේ පුරවරේ ඒකාලෝක කරන්නට කටයුතු කර ගරු මෙරිල් පෙරේරා මැතිතුමනි ඔබතුමාට බොහොම ගෞරවාන්විතව ආරාධනා කරනවා මේ වේදිකා ප්‍රදීපයට පැමිණ හැටියට ඒ වගේම ගරු බස්සාහිර පළාත් සභා මන්ත්‍රී තරුණ ඩිල්ෂාන් ජයවර්ධන මැතිතුමනි ඔබතුමාට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා පහන් ප්‍රදීපය දල්වන්නට වේදිකාවට පැමිණ හැටියට ගරු බස්සාහිර පළාත් සභා මන්ත්‍රී රන්දීර් රොඩ්රිගෝ මැතිතුමාට සහකාර පොලිස් අධිකාරී අපේ උපුල් සෙනවිරත්න මැතිතුමනි ඔබතුමාට බොහොම ගෞරව බහුමානයෙන් යුක්තව ආරාධනා කරනවා
පහන් ප්‍රදීපය දල්වන්නට මේ පහන් වැටි පහන් සිළු බවට පරිවර්තනය කරන්නට අපේ වේදිකා මස්තකයට පැමිණ හැටියට ඒ වගේම කඳාන පොලිස් ස්ථානාධිපති කවදත් අපට මේ ප්‍රසංගයේ සාර්ථකව පවත්වාගෙන යාමට සාමී ස්ථාපිත කරන්නට අපකැප වෙන රොහාන් මොනසිංහ මහතාට ඒ වගේම ගරු මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යතුමාගේ පෞද්ගලික ලේකම් අපේ හිතවතා රසවතා සමීර මනහර මහතාට නගර සංවර්ධන ජල සම්පාදන රාජ්‍ය අමාත්‍යතුමියගේ සම්බන්ධීකරණ ලේකම් හරිත සොයිතා මහතාට දඬුගම ඡායල තරිදු ෆාම් පුද්ගලික සමාගමේ අධිපති ජීවන් දබරේරා මහතාටත් බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා වේදිකාවට පැමිණ හැටියට ඒ වගේම වැලිගම්පිටියේ ඡායල සමීර කේත සහ සමීර උත්සව ශාලා අධිපති සරත් ප්‍රේමන්ස මහතාට කඳාන එක්සත් වෙළඳ සංගමයේ ගරු සභාපති ප්‍රදීප් හීතාවක මහතාට නැදුරු පිටිය කඳාන මොඩර්න් ඒසී ටෙක්නොලොජි පුද්ගලික සමාගමේ සභාපති ප්‍රශාන් සමරනායක මහතාට කොළඹ ඕල්කට් මාවතේ හර්ෂ ප්‍රශන් අධිපති පර්සි ගරන්සි මහතාට කඳාන පොදු වෙළඳ පොලේ යහාලි ෆාම් ෂොප් අධිපති රසික ප්‍රසන්න මහතාට දඬුගම ඡායල වෙළඳ ව්‍යාපාරික සුමිත් මහතාට කාල්ටන් ඩී මෝල අධිපති පී විජිත පෙරේරා මහතාට සහ අපේ ගෞරවනීය ආරාධනාව ලබනවා කඳාන දෙවතටුපුල වෙළඳ ව්‍යාපාරික ඇන්ටන් ප්‍රියන්ත මහතා සහ කඳාන මීගම්පාරේ එච්.එස්. රෙස්ටුරන්ට් අධිපති අනිල් රොෂාන් මහතාට අපි සුජිත් කුමාර අපේ ප්‍රධාන සංවිධායකතුමා විනෙන් බොහොම ගෞරවාන්විතව ආරාධනා කරනවා පහන් ප්‍රදීපය දල්වන්නට සුදු ශාන්ත සෙබස්තියන් මුනිඳුන්ගේ දේවස්ථානයේ වාර්ෂික මැයි මංගල්‍ය ප්‍රීති නිමිත්තෙන් පැවැත්වෙන ගලන ගංගා 36 වන වතාවටයි ඔබ හැමෝම දිගහැරෙන්නේ එමේ සුජිත් කුමාර මහතා වෙනුවෙන් අපේ වේදිකාව ඉදිරිපස ඉන්න හැමෝම එකතු වෙලා දෙමුද හයියෙන් හොඳත් ප්‍රසන්නාදයක් අපේ සියලුම සම්භාවනීය ගෞරවනීය ආර්තමුත්තන්ට සියලුම සම්භාවනීය ගෞරවනීය ආරතමුත්තන්ට අපේ ප්‍රධාන සංවිධායක දුරන්දරේ මේ සුජිත් කුමාර මහතා වෙනුවෙන් අපේ ආචාර්ය සමාජාචාර්ය පිරිනමනවා හැම වසරකම නියමිත වේලාවට පැමිණ තමන්ගේ වටිනාකම කාර්යභාරය ඉටු කරමින් තමන්ගේ ශක්තිය හයිය දායකත්වය ලබා දෙන්නට කටයුතු කළ අපේ ආදරණීය දේශපාලන නායක කාර්කාදීන් ඒ වගේම සියලුම වෙළඳ ව්‍යාපාරික ප්‍රජාව තරුණ කැල ඔවුන් තමයි හැම වසරකම ගලන ගංගාව ශක්තිමත් කරන්නේ ඒ නිසා ඔවුන්ට අපේ ගෞරවනීය ආචාර්ය සමාජාචාර්ය අප යලිත් වතාවක් පිරිනමනයි වගේම ප්‍රධාන අනුග්‍රහක දායකත්වය ලබා දුන්න මුදල් සහ ජනමාධ්‍ය අමාත්‍යාංශය ඒ වගේම අපේ ඒ වෙනුවෙන් අපකැප වී කටයුතු කළ ගරු මංගල සමරවීර අමාත්‍යතුමාගේ පුද්ගලික ලේකම් සමීර මනහර මහතා ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ සහ දකුණු පළාත් අධ්‍යාපන මහාමාර්ග ගරු අමාත්‍ය චන්දිම රාසපුත්‍ර
අමාත්‍යතුමාටත් මේ අවස්ථාවේදී අපේ ගෞරවනීය ප්‍රණාමය ප්‍රශංසාව පිරිනමනවා. මේ ප්‍රසංගයට අද දවසේ පූර්ණ අනුග්‍රහක දායකත්වය ලබා දීම පිණිසද එවනම් ප්‍රිය හිතවතුනි හිතවතීනි අපිට කාලය ඉතාමත්ම වැදගත් මොනසිංහ මහතා දන්නවා ප්‍රසංග පවත්වාගෙන යාමට අපට ලබා දී තිබෙන කාලයේ වටිනාකම කලාකරුවන් විශාල ප්‍රමාණයක් වේදිකාවට ගොඩවන්නට බලාපොරොත්තු වෙන සින්නවා. ඒ නිසා අප ප්‍රසංගයට ඔබව කැඳවාගෙන යන්නට සූදානම් වෙද්දී අප විශේෂයෙන්ම සිහිපත් කරනවා එම්.ඒ. සුජිත් කුමාර මහතාගේ දයාබර පියාණන්ව අපට ගලන ගංගාව පිළිබඳව කතා කරද්දී අපිට අමතක කරන්න බෑ. එතුමාගේ පියාණන් තමයි එම්.ඒ. පැට්‍රික් ෂෙල්ටන් මහතා 1987 ජූලි 5වනදා තමයි එතුමා මෙලොව අතහැර යන්නේ. මේ ජූලි මාසයට වසර 30ක් සම්පූර්ණ වෙනවා. පියාගේ ආශිර්වාදය පියාගේ සෙවණැල්ල පියා ආරම්භ කළ ඒ තවන්ත කාර්යය එලෙසම විශ්වාසනීයත්වයෙන් තබාගෙන ජනතාවට මේ තවන්ත ප්‍රසංගය හැම වසරකම බොහොම සාර්ථකව ඉදිරිපත් කරන්නට ඒ පුතා ගන්නා වූ අප්‍රමාණ මෙහෙවර මං හිතන්නේ ලාංකීය සඳර්ශන ඉතිහාසයේ පුරාවටම සනිටුවන් වෙනවා. ඒ නිසා එතුමාවත් බොහොම ගෞරවයෙන් සිහිපත් කරන්නට බස්සාහිර ගරු පළාත් සභා මන්ත්‍රී නිහාල් ජයවර්ධන මැතිතුමාව කිසි කලකට අමතක කරන්න බෑ. ප්‍රසංගය නරඹන දින කාලය තුරදී මේ වේදිකාව ඉදිරිපස ඉඳගෙන අපිට මතකයි ප්‍රසංගය අවසාන වනතුරු මේතුමා රැඳී සිටියා. එතුමාගේ නාමය මේ බස්සාහිර පළාතට අප විශේෂයෙන්ම සිහිපත් කළ යුතු නැති වුණත් එතුමා කළ සේවාව සහ මේ ප්‍රසංගයේදී සුජිත් කුමාර මහතා සමග බැඳුණු අනුපමේය සේවාව මේ අවස්ථාවේදී අප බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම කදාන ෆාතිමා මාවතේ ජී.ඩී. උපාලි මහතා සුජිත් කුමාර මහතාට ලබා දුන්නු ශක්තිය හයිය දායකත්වය අද වගේ දවසක සුජිත් කුමාර මහතා අමතක කරන්නේ නැහැ. එහෙමනම් මේ තිදෙනාවත් රට ජාතිය රැකගන්නට ත්‍රිවිධ හමුදාව පොලිසිය සිවිල් ආරක්ෂක බලකාය කළ මහා මෙහෙවර ලබා දුන්න නිදහස් භුක්ති විඳීමේ හැකියාව වරම වාසනාව ඔබට ලබා දුන්නු ඒ සියලු දෙනාම සිහිපත් කරන්නට අපි ඔය ඉඳගෙන ඉන්න ආසන වලින් නැගිටලා අපි විනාඩියක නිශ්ශබ්දතාවයක් අපි ඔවුන් වෙනුවෙන් පවත්වමු. ස්තුති අපි ඔබට ආචාර සමාචාර දක්වනවා ඒ ලබා දුන්න ගෞරවණීයත්වයට. ඉතින් එහෙමනම් ප්‍රසංගයක සාර්ථක භාවය හදා පවතින්නේ සුජිත් කුමාර මහතා මාස ගණනාවක් පුරා සැලසුම් කරලා බොහොම ලස්සනට වෙළඳ ව්‍යාපාරික ප්‍රජාවගේ සහයෝගය දායකත්වය ලබාගෙන මෙවැනි තවන්ත වේදිකාවක් නිර්මාණය කළා. මේ කලාකරුවන් වේදිකාවට උඩට ගෙනල්ලා ඔබට සංගීත රසය ගායන රසය ලබා දෙනට කටයුතු කළත් ඔබේ හැසිරීම් රටාව අනුව තමයි ප්‍රසංගයක් ඉදිරියට පවත්වාගෙන යෑමේ හැකියාව වරම වාසනාව අපට නිරන්තරයෙන්ම ලැබෙන්නේ. එමනම් ප්‍රිය හිතවතුනි හිතවතුනි අපි යලිත් වතාවක් සිහිපත් කරන්නම් මා වෙනුවෙන් අද අනුග්‍රහක දායකත්වය ලබා දුන්නා කදාන මීගමුපාරේ තේනුගමෝට සදිපති සහ කදාන එක්සත් වෙළඳ සංගමේ ජ්‍යෙෂ්ඨ උපසභාපති වසන්ත ප්‍රනාන්දු මහතා සමග කදාන මීගමුපාරේ දිලින ලීබඩු ආයතනයේ අධිපති කැමිලස් සොද්රිගු මහතායි අද නිවේදන කටයුතු ගෙනෙන මා වෙනුවෙන් පූර්ණ අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ. එමනම් කලාකරුවන්ට වටින්නේ රන්දිදී මුතුමැණික් මිලමුදල් යාන වාහන ගෙවල් දොරවල් නෙමෙයි. ඔය ගෙදරින් එනකොට නිකන් වනවනාපු අද්දකට මෙතෙන්දී හම්බෙනවා මල්ලියේ නංගියේ හරි වටිනාකම. මේ කලාකරුවන් තෘප්තිමත් වන්නේ සතුටට පත්වන්නේ ප්‍රබෝධයට පත්වන්නේ ඔබ ලබා දෙන ඒ ගෞරවාන්විතභාවය නිසාමයි. එමනම් අද ලාංකීය සඳර්ශන වේදිකාව උඩු යටිගුරු කරමින් ප්‍රසංග වේදිකාව මොහොතින් මොහොත දවසින් දවස වෙනස් කරමින් රූපවාහිනියේ සියලුම නාලිකා අතර ප්‍රබලම ලයිව් ප්‍රසංග ෂෝ ඉදිරියේම සිටින අද ලාංකීය සඳර්ශන වේදිකාව පමණක් නොව පසුගියදා ජපානය, කොරියාව, ඉතාලිය, දෝහා, කටාර්, දුබායි වැනි ලෝකයේ බොහෝ රටවල් ගණනාවක සංචාරය කරමින් ලාංකීය සඳර්ශන වේදිකාව වෙනස්ම මාවතකට ගෙන ගිය තාරුණ්‍යයේ අනභිභවනීය ගීත ප්‍රභවයකින් ලාංකීය සඳර්ශන වේදිකාව ගැටගසාගෙන අනිකුත් ලාංකීය කණ්ඩායම් සංගීතය නිපුණකරුවන් අභිභවා ඉදිරියටම යමින් අද ගම නගරය රට ලෝකයට රැගෙන ගිය ඔබේ ආදරණීය වාදක මඩුල්ලට ගලන ගංගාව 36 වන වතාවට ඒ සොඳුරු
සිදුරු සප්තස්වර නාද රටාවෙන් හැඩවැඩ කරන්නට ආරාධනා කරන්නයි මා සූදානම් වෙන්නේ. එමනම් හැමෝම එකතු වෙලා අපි කොල්ල කෙල්ල අම්මලා තාත්තලා අයියලා අක්කලා කම්මැලිකම් බලන්න දෙන්න හොඳ ලස්සන ගෞරවාන්විත ප්‍රසාදනීය අතුලසනාදය මෙන්න ඔබේ කලන කංගාවේ හඬ පෞරුෂය ඔබේ ආදරණීය වාද්‍ය වෘන්දය සනිතප වාදක මඩුල්ල
ಸೂದಿ ಒಂದು ಸಾಧ್ಯ ಕೋಣೆ ಮದನಾಗೆಮ್ಮ.
හරි ගොඩක් සන්තෝෂ දවසක් ඉතින් ශාන්ත සෙබස්තියන් මුණඳුන්ගේ දේවස්ථානයේ වාර්ෂික මැයි මංගල්‍ය වෙනුවෙන් තමයි මේ ප්‍රසංගය සංවිධානය කරන්නේ ඉතින් ප්‍රධාන සංවිධායකතුමා සුජිත් කුමාර මහත්මයා ඇතුළු ආදරණීය තරුණ කැල සනිදපා අපි ආදරයෙන් සිහිපත් කරනවා ඒත් එක්කම අපේ ඉදිරියේ මෙරිල් පෙරේරා ගරු පළාත් සභා මන්ත්‍රීතුමා මේ පළාතේ පොදු කටයුතු වලදී අනිවාර්යයෙන්ම ඔයාලත් එක්ක ඉන්න කෙනා ඒත් එක්කම අනිත් ප්‍රභූවරුන්වත් සියලු දෙනාම මේ අවස්ථාවේ සනිදපා අපි ආදරෙන් පිළිගන්නවා මේ ගමේ මේ පළාතේ කඳාණන් ඉතින් අපේ ගොඩක් හිතවත් යාළුවෝ අම්මලා තාත්තලා නෑදෑයෝ ඔක්කොම ඉන්නවා ඒ හැම දෙනාමත් සනිදපා අපි ආදරයෙන් හදවතින්ම පිළිගන්නවා නැවත වරයක් ප්‍රධාන සංවිධායකතුමා මේ ගලන ගංගාව අවුරුදු 35ක් පුරාවට ගලාගෙන ගියා මේ අවුරුදු 36 ඉතින් දිගු කාලයක් මං හිතන්නේ ඉතාමත් දිගු කාලයක් පුරාවට ගලන ගංගාව ගලාගෙන ආවා මේ පළාතේ ඔයාලගේ හදවතට මනසට සතුටක් ගෙන දෙන්න තමයි මේ හැමදේම සුජිත් කුමාර මහත්මයා ඇතුළු ඒ තරුණ කැල සංවිධානය කරන්නේ ඉතින් නැවත වාරයක් ආදරෙන් අත්වල සන්නාදයක් ඉල්ලා සිටිනවා මේ නොමිලේ ප්‍රසංගය ඔයාලගේ ගමේ සාන්ත සෙබස්තියන් දේවස්ථානයේ වාර්ෂික මැයි මංගල්‍ය වෙනුවෙන් පවත්වන හරි මේ දෙහා වැඩිය කතා කරන්න අපි යමු ප්‍රසංගයට පළවෙනිම අපි ගායනා කරේ අපේ මනුසත්කම අපි මේ ජීවත් වෙලා ඉන්න ටික කාලෙදි හැමෝම සතුටෙන් ජීවත් වෙලා ඉමු මොකද ප්‍රශ්න කරදර හැම දිනාටම කොයි මොහොතේ එයිද කියලා අපි දන්නේ නැහැ. ඉතින් මේ හැම දෙයක්ම අපි බාර ගන්න ඕනේ මිනිස්සුયો විදියට. හරි. මේ අවස්ථාවේ හැමෝම සතුටින් ඉමු. ඒ අරමුණෙන් තමයි පළවෙනි ගීතය ඔයාලා වෙනුවෙන් ගායනා කරේ සනිදපා අපි. ඉතින් දෙවෙනි ගීතය විදියට තමිල ගීතයක් ගායනා කරා. බොබි තමයි ගීතය ආරම්භ කළේ. ඊට පස්සේ ප්‍රසංග අපේ ප්‍රසංග අයියා හදිසියෙම ඩ්‍රම් සෙට් එකෙන් නැගෙලා දුවගෙන මෙතෙන්ට අවිලා එයත් ගායනා කරා බොබි ඩ්‍රම් සෙට් එක වාදනය කරා. හරි. ඒක තමිල ගීතයක්. ඊගාවට අපි යහමු. අපේ මේ ජීවිත කාලේ පුරාවටම යම් යම් සිදුවීම් තියෙනවා. ඉතින් ඒවා හදවතට ගොඩක් දැනෙන දේවල් තියෙනවා. ආදරය හා සම්බන්ධ දේවල්. ඉතින් මේ ඊගාවට තෝරගත්ත ගීතයත් ඒ වගේ ගීතයක්. අපි යහමු. පුල් කොහෙ ගියාද දේවතාවේ සෙද සිනාල් දුසුලගේ පාවෙලා ගියේ හාත වෙලා උන්නු මතක නැතිද ඔබලයි ආදරෙන් බලන්න එකම එකවරක් සේ වෙනවස්සානය නවත් කරන්නතු
දින්න ගිම්හාන නොතකා බිඳි කඳුලක් වීනම් ඔබේ තනිය මකලා පත්ම තටාකේ දිලෙන්න පියුමක් වී පිපිලා පියුමක් වී පිපිලා සාද තෙතුල් කොහෙදයාද දේවතාවියේ සෙද සිනා උඩු සුළඟේ පාවෙලා ගියේ හාද වෙලා උන්නු මතක නැතිද හොබලහේ ආදරෙන් බලන්න එකම එක වරක් days of my life.
බොහොම සූදී අත්පොළ සන්නාදයක් බලාපොරොත්තු වෙනවා හැමෝගෙම අත්පුඩියක් ඉල්ලපොම ඉතින් වාඩි වෙලා ඉන්න අයයි පිටිපස්සේ ඉන්න හැම දෙනාමයි අත්පොළ සන්නාදයක් දෙමු එතකොට තමයි අපේ සුජිත් කුමාර ඇතුළු අපේ තරුණ කැලටත් සතුටක් ලැබෙන්නේ කලාකරු හැටියට අපිටත් සතුටක් ලැබෙන්නේ ඉතින් මේක නොමිලේ දෙන දෙයක් හැමෝම සතුට වෙමු පිටිපස්සේ මල්ලිලා සද්දේවනේ මල්ලියේ ප්‍රසංගය අවසන් වෙනකම් හොඳයි ඉතින් මේ පැත්තේ අනිවාර්යයෙන්ම අපිට සහයෝගයෙන්ම තිනවා ඒක දන්නවා ආදරේ මල්ලිය හැමදාම ආදරේ හදවතින්මයි මේ කියන්නේ අපි ආමු හින්දි ගීතයක් අහමුද මල්ලියේ ඊගාවට හින්දි ගීතයක් අවශේෂයෙන්ම අපේ ගෑනු ළමයි තමයි හින්දි ගීත වලට ආස කරන්නේ මෙතනත් ලස්සන ගෑනු ළමයි ගොඩාක් ඉනෝ මේ පළාතේ කොහොමවත් ලස්සන ගෑනු ළමයි තමයි ඉන්නේ ඉතින් හින්දි ගීතය එයාලා වෙනුවෙන් තෝරගන්නේ අපේ බොබීට ආරාධනා කරනවා මේ හින්දි ගීතය ගයන මේ දිනවල ඉතාම ජනප්‍රිය ගීතයක් අවශේෂයෙන්ම අපෙන් බලාපොරොත්තු වෙන ගීතයක් බොබී එන්න කියමු සින්දුව ඊගාවට අපි ආවම අපේ
ප්‍රසංගති සේරයිනෝ අපේ ඩ්‍රම්ස් වාදකන ශිල්පියා ඒ වගේම ප්‍රසංගකේ හඬට හැමෝම ආදරය කරන ආසක කරන එයාගේම ගීත රාශියක් තියෙනවා ඔයාලා ආදරය කරන ඒ අතරින් තෝරගන්නේ අද නීලනුවන් ඇගේ ලස්සනම ලස්සන ගීතය වෙන ප්‍රසංගකටයි ආරාධනා කරන්නේ නීලනුවන් ඇගේ කිලිසෙන තොඩු දෙකක් මාගේ ලස්සනම ලස්සන නර්තන කණ්ඩායම අමාලිගේ ස්ටාඩස් නර්තන කණ්ඩායමකින් වෙනුවෙන් හැමෝම අත්වල සන්නාදයක් දෙමු ලස්සනම ලස්සන නර්තන කණ්ඩායමක් අපේ ලංකාවේ තමයි ජනප්‍රිය නර්තන කණ්ඩායමක් ඉතින් අපි ඊගාවට ආමු තවත් ජනප්‍රිය ගීතයක් විශේෂයෙන්ම අපෙන් බලාපොරොත්තු වෙන ගීතයක් ඩික්සන් අයිනෝ ගීතය ගායන සූදානම් වෙලා මේක ඩාන්ස් කරන්න පුළුවන් සින්දුවක් ඉතින් අපේ ලෝකේ ඉඳලා තිනවා අපේ පොඩි කාලෙත් අපේ හිටපු වීරයෙක් තමයි රොබින් හුඩ් කියන්නේ ඉතින් ඒ වගේ වීර චරිත අපේ ලංකාවෙත් ඉඳලා තිනවා එයාලවත් අපි අගේ කරන්න ඕනේ ඩාන්ස් කරන්න පුළුවන් සින්දුවක් මල්ලී ආමු මෙන සරදියල් ගැනයි කියන්නේ சரதியல் மாமா சுர சரதியல் மாமா மகிந்த மரத்தின அயத்தாமாய்
දුරත මැත්තේ රජවරු සිංහයාමයි සූර සරදියන් වාමයි හැමෝම එකතු වෙලා තාලෙට කුඩයක් ගමුද තාලෙට ඉඳන් ඉන්න කට්ටිය තාලෙම ගමු සිංහල හාලේ බකත හැතුණු මේ ඇගේ ගහ දෙනෙකුගේ සවි බලතනෙ මට දියේ හෝ ගහ දෙනෙකුගේ සවි බලතනෙ මට දියේ පෙරමුණ ගන්න මඟවේ පිරිස මේ මගේ නම රකින අය තමයි අඳුරට මැද්දේ රජ වුණු සිංහයාමයි සූර සරදියන්මයි Oh!
හරි අපේ ඒජේ තමයි මේ ගීතය ගායනා කරේ මෙයාට ඕනම ගීතයක් ලස්සනට ගායනා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඒජේ හරි ඊගාවට දැන් අපි කලාකරුවෝ වුණාම විවිධ දේවල් අගය කරන්නත් ඕනේ විවිධ දේවල් ඉදිරිපත් කරන්නත් ඕනේ ඉතින් අපිට පිට රටින් ආපු දේවල් තියෙනවා අපේ ලංකාවට ආවෙනික වෙච්ච දේවල් තියෙනවා ඉතින් ඒවා අපි ගීතවලට යොදා ගන්න ඕනේ අනිවාර්යයෙන්ම හොව රසවත් කරන්න ඉතින් තෝරගන්නේ ගියටිගේ මං හිතන්නේ වෙසක් තිබ පොසොන් තිබ ඉතින් ඒ අවස්ථාවන් වල තොරන් එහෙම තියෙනවා එතනින් නිතර ඇහුණු නාදයක් තමයි මේ විරිඳු විරිඳු තාලය හැමෝම ගොඩක් ආසා වෙයි මේ දෙයට වැඩි ඉල්ලුමකුත් තිනවා මේ දවස්වල මේ මේ ඉදිරිපත් වීම කරන්න කියලා අපේ අජිත් ඇයි ඉන්නවා යාළඟ රබන් තියෙනවා දිනෝ දිනෝ රබන් තිනෝ එක එක දේවල් ගොඩක් තිනෝ ඔන රබානි සද්ද පොඩක් අහමුද මල්ලිලා පිටිපස්සෙ මල්ලිලා නැවතුනේ හරි හරි මේ රබානි සද්දේ තාලේ අරගෙන අපිට රටින් ආව පොඩි රැප් කලාවත් එකතු කළා අපි අහමු පොඩි විරිඳු රැප් එකක් අපේ බොබීට ආරාධනා කරනවා මේ විරිඳු රැප් එක වරවෙන යෝ නියමයි නියමයි බොහොම ස්තුතියි
හොඳයි ඉතින් ඒ ඔක්කොම ඇහුනේ සිරිත් විරිත් අපි අනිවාර්යයෙන්ම සිරිත් විරිත් වලට කරු කරන්න ඕනේ මේ දේවල් අගයන්න ඕනේ මේ දේවල් කරන්න ඕනේ අහලා විතරක් හරියන්නේ නැහැ ඉතින් අපි අතින් පොඩි දේවල් ටිකක් තමයි අතපසු වෙන්නේ මේ දේ ටික වල් ටිකක් හදාගත්තොත් හරියටම හරි හරි මේක dance කරන්න පුළුවන් සින්දුවක් පිටිපස්සෙ ඉන්නවා අපි dance කරන මල්ලිලා නඩමු මල්ලියේ ඉතින් අපි අතරේ අද ඉනවා වැඩිහිටියෝ ඉනවා විවිධ පන්ති කට්ටිය ඉනවා ඉතින් වැඩිහිටියෝ අපේ ආදරණීය අම්මලා තාත්තලාගේ ආශාවන් තියෙනවා පැරණි ගීත වලට ඉතින් හින්දි ගීතයක් තෝරගන්න මේක ටිකක් පැරණි 90 දශක ගීතයක් හැමෝගෙම මතකේ රැව් දෙන ගීතයක් බොහොම ලස්සන ගීතයක් ප්‍රසංග තිසරට ආරාධනා කරනවා මේ 90 දශකේ හින්දි ගීතය ඔයාලා හැමෝම ආදරය කරන හින්දි ගීතය ගායනා කරන අහමු ප්‍රසංගගේ